වීඩියෝ එකකින්. යාළුවනේ, ඔයාලා Facebook එහෙම යනවා නේද? ඒත් ඔයාලා Facebook යනකොට Facebook එකේ මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් ඒක පැමිණිලි කරන විදිය දන්නවද? නෑනේ ඉතින්. How sad. මං ඉතින් අද ඒක කියලා දෙන්න තමා මෙතනට ආවේ. ඉතින් යාළුවනේ, ඔයාලා ඔයාලගේ FB එකට ගිහිල්ලා Facebook එකට ගිහිල්ලා මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් ෆෝන් එක අතට අරන් ෆෝන් එක හොඳට හොල්ලන්න. හැබැයි ඉතින් Facebook app එක ඔන් වෙලා තියෙන්න ඕනේ. එහෙම හෙල්ලුවට පස්සේ යාළුවනේ මෙන්න මෙහෙම එනවා. ඊට පස්සේ ඉතින් ඔයාගේ ප්‍රශ්නේ යොමු කරන්නයි තියෙන්නේ. බලන්නකො පොඩ්ඩක් හොඳට. කොහොමද? ඔයාලා FB පාවිච්චි කරාට මේක දැනන් හිටියේ නෑනේ. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්නකෝ එහෙනම්. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. බයි.